තෙරුවන් සරණයි. කිම්බිල සූත්‍රය සංයුත්ත නිකායේ පස්වෙනි භාගයේ පස්වෙනි කොටසේ බුදු දහම ත්‍රිපිටක 17 වෙනි පරිච්ඡේදය ආනාපාන සංයුත්තේ පෙළගස්සලා තියෙනවා. මේ ආනාපාන භාවනාව සතිය වඩන එකත් භාවනාවත්. එහෙම නැත්නම් නිවනට නැමුණක් කොට කොහොමද ආනාපාන භාවනාව වඩන්නේ කියලා. මේ කිම්බිල සූත්‍රයේ ඒ අනුව අපි තෝරගත්ත අද ඉදිරිපත් කරන්න මේ සමතය වෙනයි. එහෙම නැත්නම් හුස්ම දිහා බලන් ඉඳමින් වේදයේ තුල මේ නිවන් මගක් නොමැතිව හුස්ම ඒකාග්‍ර කරගෙන සමත ධ්‍යාන ලැබමින් ඒ යන ගමන වෙනයි. නිවන් මගට නැමුණක් කොට පවතින ඔස්සග්ග පරිණාම වුණු ඒ ආනාපාන භාවනාව නිවන් මගට පුනිශ්‍රේ වන ආකාරය මෙන්න මේ සූත්‍රවල මනාව දක්වා තිබෙනවා. එතන මේ කිම්බිල සූත්‍රයේ දිහා බැලුවොත් මේකට අපි එන්න කලින් අපි පොඩි මේ ආනාපාන සංයුත්තේම පෙන්වන ආකාරයට පොඩි ඉදිරිපත් කිරීමක් කරන්න ඕනේ. ඒක තමයි ඒකේ තියෙන්නේ ඒක ධම්ම සූත්‍රය කියලා මුලින් පැහැදිලි කිරීමක් තියෙනවා. ඊට පස්සේ බොජ්ජංග සූත්‍රය කියලා පැහැදිලි කිරීමක් තියෙනවා. ඊට පස්සේ සුද්ධක සූත්‍රය කියලා පැහැදිලි කිරීමක් තියෙනවා. ඵල සූත්‍රය කියලා මේ ආනාපාන සමාධිය වඩනකොට ඒ ඵල ලැබෙන ආකාරයටත් ඊට පස්සේ අරිට්ඨ සූත්‍රය තියෙනවා. ඊට පස්සේ කප්පින සූත්‍රය තියෙනවා. මෙන්න මේ විදිහට මේ සූත්‍ර ගණනාවක් පැහැදිලි කරනවා. දීප සූත්‍රය මේ හැම එකකම අපි හරය ගත්තොත් මේ පොඩියට දක්වලා තියෙන සූත්‍රات ඒ වගේම විශාල වශයෙන් පැහැදිලි කිරීමක් තියෙනවා. ආනාපාන සූත්‍රය ඒ වගේම කිම්බිල සූත්‍රය ඒක ධම්ම කියන සූත්‍රයේත් යම්කිසි පැහැදිලි කිරීමක් අපිට පේනවා. අපි මෙන්න මේ හරහා බලමු. අපි දැන් බලන්නේ ආනාපාන සතිය මොකද්ද? ආනාපාන තුළින් නිවන මේ සිතින් මිදෙන මඟ කොහොමද අපි හදාගන්නේ කියන එක. මේ දෙකක්. ඒකයි මේ කතා කරන්න හේතුව. මේ ඒක ධම්ම කියන සූත්‍රය මෙන්න මෙහෙම තියෙනවා. හැබැයි එකම කතාව තමයි මේ දිගටම තියෙන්නේ. කිම්බිලි සූත්‍රය ගත්තත් ආනාපාන සූත්‍රය ගත්තත් මේ ඒක ධම්ම සූත්‍රය ගත්තත් එකම කොටස තමයි එකම ස්වභාවය තමයි තියෙන්නේ. නමුත් මේ තැන්වල විශේෂ ස්ථාන තියෙනවා ඉස්මතු කරලා පෙන්නන. අන්න ඒවා අපි හොඳින් ග්‍රහණය කරගන්න ඕනේ. මේ ඒක ධම්ම සූත්‍රය පොඩ්ඩක් බැලුවොත් මහණෙනි 1000ක් වඩන ලද්දේ බහුල කරන ලද්දේ මහත්ඵල මහානිසංස වේ. කවර 1000ක් දෙයත් ආනාපාන සතියයි. මහණෙනි කෙසේ වඩන ලද කෙසේ බහුල කරන ලද ආනාපාන සතිය මහත්ඵල මහානිසංස වේදයක්. මහණෙනි මේ ශාස්ත්‍රෙහි මහාන අරණකට ගියේ හෝ රුක් මූලයකට ගියේ හෝ හිස් ගේකට ගියේ හෝ පලක් බැඳ උඩුකය ඉදිකොට පිහිටුවා සිහිය අභිමුඛ කොට එළවා හිඳි හේ සිහි ඇතියේම ආස්වාස කරයි සිහි ඇතියේම ප්‍රස්වාස කරයි. මෙන්න මේ ටික සූත්‍රය දිහා බැලුවොත් ඒක ධම්මෝ භික්ඛවේ භාවිතෝ බහුලීකතෝ මහප්පලෝ හෝති මානිසංසෝ කතමෝ ඒක ධම්මෝ ආනාපාන සති කතම් භාවිතාච භික්ඛවේ ආනාපාන සති කතම් බහුලීකත මහප්පලා හෝති මහානිසංස ඉදම් භික්ඛවේ භික්ඛු ආරණ්‍යගතෝවා රුකමූලගතෝවා ශුඤ්ඤාගාරගතෝවා නිසිදති පල්ලංකං ආභුජිත්වා උජුංකාය පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා සෝ සතෝ අස්ස සති සෝ සතෝ පස්ස සති
දීගං වා අස්ස සතෝ දීගං අස්ස සාමීති පජානාති. දීගං වා පස්ස සතෝ දීගං පස්ස සාමීති පජානාති. රස්සං වා අස්ස සතෝ රස්සං අස්ස සාමීති පජානාති. රස්සං වා අස්ස සතෝ රස්සං පස්ස සාමීති පජානාති. සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාම සික්ඛති. සබ්බකාය පටිසංවේදී පස්ස සිස්සාම සික්ඛති. පස්සම්බයං කාය සංකාරං අස්ස සිස්සාම සික්ඛති. පස්සම්බයං කාය සංකාරං පස්ස සිස්සාම සික්ඛති. පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. පටිසංවේදී පස්ස සිස්සාමි සික්ඛති. පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. පටිසංවේදී පස්ස සිස්සාමි සික්ඛති. සුඛ පටිසංවේදී අස්ස සිස්සාමි සික්ඛති. සුඛ පටිසංවේදී පස්ස සිස්සාමි සික්ඛති. චිත්ත සංකාරම් පටිසංවේදී අස්ස සිස්සාමි සික්ඛති. චිත්ත සංකාරම් පටිසංවේදී පස්ස සිස්සාමි සික්ඛති. පස්සම්බයං චිත්ත සංකාරං අස්ස සිස්සාමි සික්ඛති. පස්සම්බයං චිත්ත සංකාරං පස්ස සිස්සාමි සික්ඛති. චිත්ත පටිසංවේදී අස්ස සිස්සාමි සික්ඛති. චිත්ත පටිසංවේදී පස්ස සිස්සාමි සික්ඛති. අභිප්‍රමෝදං චිත්තං අස්ස සිස්සාමි සික්ඛති. අභිප්‍රමෝදං චිත්තං පස්ස සිස්සාමි සික්ඛති. සමෝදයං චිත්තං අස්ස සිස්සාමි සික්ඛති. සමෝදයං චිත්තං පස්ස සිස්සාමි සික්ඛති. විමෝචයං චිත්තං අස්ස සිස්සාමි සික්ඛති. විමෝචයං චිත්තං පස්ස සිස්සාමි සික්ඛති. අනිච්ඡානුපස්සී අස්ස සිස්සාමි සික්ඛති. අනිච්ඡානුපස්සී පස්ස සිස්සාමි සික්ඛති. මේ තමයි සූත්‍රය. ඒකද ධම්ම සූත්‍රය. ආනාපාන සංයුත්තේ බුද්ධ චරිත ත්‍රිපිටකයේ 5 වෙනි කොටසේ මේ සූත්‍රය මේ විදිහට තියෙනවා. අතර මේ දිගටම අපි මේ බැලුවොත් ගිම්බල සූත්‍රය ගත්තත් ආනාපාන සූත්‍රය ගත්තත් මේ විදිහටම තමයි දිගටම සඳහන් වෙන්නේ. පාලි වචන වලින් කිව්වට මේ කතාව බොහෝ අයට තේරෙන්නේ නැහැ. අපි මේක ගලප ගන්න ඕනේ. අපි මේ පාලියෙන් කිව්වත් අපිට මේකේ අර්ථයක් තියෙන බව පැහැදිලි. අනේ අර්ථය දැනගෙන ඕනි අපි මේ භාවනාවට යොමු වෙන්න. කොහොමද මේ භාවනාව? කොහොමද මේ භාවනාව කරන්නේ? අපි ඔබට කියනවා, අපි ඔබට කිව්වා දිගින් දිගටම සතර ඉරියව්වෙම මේ භාවනාව තියෙන බව. මේ භාවනාව ධර්මයේ දන්නහුට දැනගත්තහුටයි බුදුන් වහන්සේ පනවන්නේ කියලා අපි එතනදී පැහැදිලි කරා. එතකොට භාවනා කරන්න ඇත්තටම මේ ඉදබික්කවේ බික්කු මේ ශාසනය තුල යමෙක් වොස්සග්ග පරිණාම නිවනට නැමුණක් කොට භාවනා කරනවා නම් ඔහු ධර්මයේ සත්‍ය ඥානෙ දර්ශනය හොඳින් දැනගෙන භාවනා කළ යුතු වෙනවා. මුකුත් දන්නේ නැතුව අත් දෙක තියාගෙන හුස්ම දිහා බලන් හිටියා කියලා ඔහුට නිවන් දකින්න ලැබෙන්නේ නැහැ. ඇත්ත කතාව ඒකයි. ඔහුට සමතේ වැඩේ. සමත ලෞකික සමාධි වලටපත් වෙයි. ඒවා තුළ දිගින් දිගට ගියොත් ඔහු හිර වෙනවා. කෙලස් ප්‍රහීන වීමක්, සමුච්ඡේද ප්‍රහාණයක් සිද්ධ වෙන්නේ නැහැ. තදංග ප්‍රහාණයක් විදිහට කෙලස් යටපත් කරගෙන ටෙනිස් බෝලයක් වතුරයට හංගන් ඉන්නවා වගේ සිද්ධියක් තමයි සිද්ධ වෙන්නේ. කෙලස් නැති වෙලා නෙමෙයි. කෙලස් සැඟවීමක් පමණයි. ආලාරකාලාම උද්දකරාම පුත්‍ර ඒ මහා තපස් හිමිවරු මේ භාවනාව වැඩුවේ බුදුන් වහන්සේ බුද්ධත්වයට ලබන්න පෙරයි. ඔවුන් මේ අරූප ධානය, රූප ධානය පවා ලැබුවා. ඔවුන් ඒ නිසා අරූප ධානය වල සිර වෙලා කල්ප කෝටි ගණන් පැහැෙන බව බුද්ධ දේශනාවේ සඳහන් වෙනවා. මේ තුල ලොකු ගැඹුරක් තියෙනවා. අපි අර සිංහලෙන් ඉදිරිපත් කරපු අර පරිමුඛං සතින් උපට්ඨපෙත්තා කියන තැන. එහෙම නැත්නම් අපි ගත්තොත් මේකේ මූලික સિદ્ધාන්තය ඔබට දැන් පැහැදිලි. රුක්ක මූලගතව, ශුන්‍යාගාරගතව ඒ ටික ඔබට පැහැදිලි. ඔබ දන්නවා විවේකයට ගිහිලා ශුන්‍යාගාර ගැන මේ නෙක්ඛම්මසිත ඒ කියන්නේ ආරාණව හුදකලාවට අලුම් කරන සිත, විවේකය අසුරු කරන සිත. ඒ සිතට විසිරෙන ස්වභාවය අඩු නිසායි මේ විදිහට සඳහන් කරන්නේ. පළඟක් බැඳගෙන උජුං කාය ඍජුව තබාගෙන දැන් පරයන්කේ ඉඳගෙන දැන් මේ විදිහට ආනාපාන සතිය වඩනවා. ආස්වාස ප්‍රස්වාස දීඝ ලෙස බලනවා, කොට ලෙස බලනවා. දීඝං වාසසතෝ කියන්නේ දීර්ඝ හුස්ම එන හැටි දකිනවා. රස්සං වා කියන්නේ කෙටි හුස්ම එන හැටි දකිනවා. එතකොට දැන් මේ සිත තමයි මේ දකින්නේ.
හුස්ම එන යන හැටි බාහිරට අපි හිත තියාගෙනයි හුස්ම දිහා බලනවා තොලාග්‍රේ කියලා අරගෙන. දැන් එතනට හුස්ම වඩින හැටි බලමින් තමයි මේක පුහුණු වෙන කෙනා යෝගාචරය පුහුණු වෙන්නේ. තොලාග්‍රේ තමයි හැඩතලයේ විදිහට අරගෙන ඒක තමයි හුස්ම යන එන ඒ දීර්ඝ හුස්ම එන හැටි යන හැටි ගන්නව නෙමෙයි හුස්ම ඒ දිහා බලා සිටිනවා. නුවණින් දකිනවා. සිහිය ලැබගෙන ඉන්නවා. එහෙම කිව්වොත් හරි. රස්සං වා අස්සසතෝ රස්සං අසසාමීති පජානාති. දීගං වා අස්සසතෝ දීගං අස්සාමීති පජානාති. රස්සං කියන්නේ කෙටි. දීගං කියන්නේ දිග. දැන් මේක පැහැදිලි. හැබැයි ඒක මේ තොලාග්‍රේ හැඩතලයේ දිහා මෙහෙම සිහිය පිටගෙන ඉන්න එක තමයි ප්‍රායෝගිකව බලනකොට මෙතනම දැන් බාහිර තමයි හිත තියෙන රූපයන්තේ. අපි මේ නාම රූප පරිච්ඡේදයක් තමයි මේ තුල සිද්ධ වෙන්නේ. මේ තුල තින්න සංගති පස්සෝ කියන ක්‍රියාදාමය සිද්ධ වෙනවා. ඒක දකිමින් තමයි සිතෙන් මිදෙන්නේ. මේ එකම කතාව තියෙන්නේ. ආනාපාන සතිය කොහොමද මේ නාම රූප පරිච්ඡේද වෙන්නේ කියන එකක් බලමු. මේ විදිහට තොලාග්‍රේ හැඩතලයේ දකිමින් ඒ වඩි හුළඟ හුස්ම යන එන තැන දකිමින් ඒකේ දිග කොටස දකින්න එක එතන මේක ප්‍රකට වෙනවා වෙන හිත පිට විසිරෙන්නේ නැතුව මෙතනම විතරක් මේ හැඩතලේ තොලාග්‍රේ නැමැති හැඩතලයම ප්‍රකට වෙනවා. අනේ එතන තමයි බාහිර රූපයන්තේ. ඒකට කියනවා සබ්බකාය පටිසංවේදී අස්සසිස්සාමි සික්කති. ඒ සබ්බකාය පටිසංවේදී පස්සසිස්සාමි සික්කති. සිහිය පිහිටුවීම මේ රූපයන්තේ දකිනවා. මේ ආස්වාස ප්‍රස්වාස දිහා මේ විදිහට බලන් ඉන්නවා. පස්සම්බයං කාය සංකාරං අස්සසිස්සාමි සික්කති පස්සම්බයං කාය සංකාරං පස්සසිස්සාමි සික්කති. දැන් මේ සබ්බකාය පටිසංවේදී කියලා අපි කතා කරේ මේ දිහා දකින්න එක. අපි මේ ත්‍රිපිටකයේ මේ පරිවර්තනයේ දිහා බැලුවොත් ඒ සඳහන් වෙන්නේ මෙන්න මෙහෙම. දිගු කොට හෝ ප්‍රස්වාස කරයි. කොට ලෙස හෝ කෙටි කොට හෝ ආස්වාස ප්‍රස්වාස කරයි. කරමී දැනගනි. කෙටි කොට ආස්වාස ප්‍රස්වාස කරමී දැනගනි. සියලු ආස්වාස ප්‍රස්වාස කය මනමින් දන්නාසුළු ආස්වාස කරමී හික්මේ. සියලු ආස්වාස ප්‍රස්වාස කය මනමින් දන්නාසුළු කරමී හික්මේ. කාය සංකාර. දැන් මෙතනින් පස්සම්බයං කාය සංකාරං අස්සසිස්සාම සික්කති කියන තැනට එනවා. ඒතර සබ්බකාය කියන්නේ දැන් මේක දැනගෙන දැන් පිට යන්නේ නැහැ. හිත දැන් මේ බාහිර රූපයන්තේ තමයි දැන් මෙතන අපි පෙන්වන්නේ. සියලු ආස්වාස පස්සම්බයං කාය සංකාරං කය මනමින් දන්නාසුළු ආස්වාස කරමී හික්මේ. ආස්වාස ප්‍රස්වාස සංසිඳුවමින් ආස්වාස කරමී හික්මේ. කාය සංඛාර සංසිඳුවමින් ප්‍රස්වාස කරමී හික්මේ. දැන් එතකොට මෙතන සංඛාර කාය සංඛාර. දැන් මේ තුල මෙතන හිත පිට යන්නේ නැතුව මෙතනටම හිත තබා ගැනීම නිසා ප්‍රීති පටිසංවේදී මේ රූපේ අන්තය තුළ ප්‍රීති පටිසංවේදී නැමැති ඒ ප්‍රථම ධ්‍යාන ද්විතීක ධ්‍යාන කියන තැන ලෞකික ධ්‍යාන වලට එනවා. හැබැයි මේ රූපේ අන්තයේ තියෙන්නේ. දැන් ප්‍රීති පටිසංවේදී මෙතන හට ගන්න සුඛේ කායට දැනෙන සැහැල්ලු මේ දැනෙන ප්‍රීතිය මේ රූපේ අන්තයටම හිත තියාගෙන තියෙන නිසා එතන තියෙන සැහැල්ලුව සුකුම වෙනවා. මෙතන ප්‍රීතද පොට්ටපාද සූත්‍රය තුල පෙන්වන කාරණාත් මෙතනට ගලපලා අපිට පෙන්වන්න පුළුවන්. මෙතන විවේකත ප්‍රීසුක සුකුම සත්‍ය සංඥාවක්. සංඥාව සුකුම වෙනවා. එතන තියෙනවා මේ ඔබත් මේ ආස්වාස ප්‍රාස්වාස භාවනාව වඩනවා නම් ආනාපාන සතිය වඩනවා නම් ඔබට මෙන්න මේ අවස්ථාවට දැක ගන්න ලැබෙනවා. නුවණට. නිකන් සහැල්ලු ගතියක් ඇති වෙනවා. සුකුම සත්‍ය සංඥා අඳුන ගන්න ලැබෙනවා. හැබැයි මෙතන මේ විදිහට රූපයන්තේ මේ විදිහට එන්නේ ඔබ අර කාමච්ඡන්ද ව්‍යාපාද ඒවා තීන මිද්දේ උද්ධච්ච කුච්ච නීවරණයටපත් වීම නිසායි. නීවරණ තියෙන තාක් විතර විසිරෙනවා. විසිරෙන තාක් මේ ප්‍රීතිය හටගන්නේ නැහැ. සුඛය හටගන්නේ නැහැ. මෙතනට එන්නේත් නැහැ. රූපේ මේ මෙතන රූප තොලාග්‍රේම ප්‍රකට වෙන තැනට එන්නේත් නැහැ. එතනට එනවා නම් එතනට කියන්නේ පස්සම්බයං කාය සංකාරං අසසිස්සාම සික්කති කියන තැන. ආය මෙතන ප්‍රීතිය. ඒ වගේම කායට දැනෙන සැහැල්ලුව සුඛය.
ඒ වගේම තමයි මෙතන චිත්ත සංඛාර පටිසංවේදී අසසිස්සාමි සික්කති කියන තැනට ඊට පස්සේපත් වෙනවා. මේ චිත්ත සංඛාරම් පටිසංවේදී අසසිස්සාමි සික්කති කියන තැන ඇත්තටම දැන් බාහිර තොලාග්‍රේ කියන එක දැනෙන්නේ විඥාණයට, හිතටයි. දැන් මේ සිතට එන තැනයි මේ පෙන්වන්නේ. එතකොට ප්‍රථම ධ්‍යාන, ද්විතීක ධ්‍යාන, තෘතීක ධ්‍යාන. මේ ලෞකික ධ්‍යාන පසු කරමින් මේ එන්නේ. මේ හරහා තමයි පෙන්වන්නේ රූපාවචර ධ්‍යාන. රූපාවචර ධ්‍යාන ඔස්සේ තමයි අපි දකිනවා අපි මේ යමෙක් මෙන්න මේ අවස්ථාවල මෙතන ධර්මයේ ගැන අවබෝධයක් නැති කෙනෙක් වුණත් අර බ්‍රහ්මන භාවනා කළා වුණත් මේ අවස්ථාවලට මේ ධ්‍යාන වලට එනවා. ඔබ දන්නවා දෙව්දත් පවා ධ්‍යාන ලැබුවා, 이르දි ලැබුවා. දෙව්දත්ට පවා සමාධි තිබුණා. එතකොට ඒව ලෝකෝත්තර සමාධි නෙමෙයි. ඒව ලෞකිකයි. ඒව පෘථග්ජන භූමියේ තියෙන්නේ. ඒවා තියෙන්නේ මේ රූපේ අන්තේ හරි නාමයේ අන්තේ හරි. රූපේ අන්තේ නාමයේ අන්තේ මිදුණු තැනයි ලෝකෝත්තර සමාධි හම්බ වෙන්නේ. ඒ තාක් හම්බ වෙන්නේ ලෞකික දේවල්. ලෞකික දේවල් කියන්නේ සංකත දේවල්. ඒ කියන්නේ පිරිහෙන දේවල්. මේ ප්‍රථම ධ්‍යානෙ කියන්නේ මේ ඔබ දන්නවා විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව කියන මෙන්න මේ ධ්‍යාන මේවා හරහා තියෙන්නේ. එතකොට විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව තියෙන්නේ ප්‍රථම ධ්‍යාන. ඉතින් මේ හුස්ම යන්නේ හැටි දකිමින් හුස්ම වලින් පිටන යන සිත ඒ ප්‍රීතියත් සුඛයත් සමගම පවතින සිත. මෙතන ප්‍රථම ධ්‍යානයේ හදිසියවත් මේ කෙනෙක් මිය ගියොත් තමයි අපි ඒ ධර්මයේ තුල සඳහන් වෙන්නේ. ප්‍රථම ධ්‍යාන කියන වචනේ වැදගත් වෙන්නේ මෙන්න මේ උපදින රූපාවචර බ්‍රහ්ම ලෝකවල උපදිනවා කියන එක. එතනදී බ්‍රහ්ම පාරිසද්ද බ්‍රහ්ම පුරোহিතය මහා බ්‍රහ්මයේ උපදිනවා කියන එකයි බුදුන් වහන්සේ පෙන්වන්නේ. මේ වේදයේ තුල තියෙන එදා හිටපු හින්දුවරුන්ගේ නම්ම තමයි මේ සුගතිය විදිහට පෙන්වලා තියෙන්නේ. මෙතනින් මේ කතා කරන තැනින් ප්‍රථම ධ්‍යානෙන් ඒ කියන්නේ ප්‍රථම ධ්‍යාන අවස්ථාව අපි කතා කරේ. මේ කතා කරන ප්‍රථම ධ්‍යාන අවස්ථාව බ්‍රහ්ම පාරිසද්ද බ්‍රහ්ම පුරোহিත මහා බ්‍රහ්මයේ හදිසියවත් නියගත උපදින අවස්ථාව. ඒ වගේම තමයි දෙවෙනි ද්විතීක ධ්‍යාන කියන. ඒ කියන්නේ ප්‍රීති සුඛ ඒකාග්‍රතාව කියන ඒ අවස්ථාවවලදී යමෙක් මිය ගියොත් හදිසියවත් අන්නේ කෙනා දෙවන ද්විතීක ධ්‍යානයේට ඒ කියන්නේ අවස්ථාවටපත් වෙච්ච අවස්ථාව. එතනදී කෙනෙක් මිය ගියොත් ඒ කෙනා උපදින්නේ පරිත්තාභය, අපමානාභය, ආභස්සරය කියන ඒ රූපාවචර බ්‍රහ්ම ලෝකවල. ඒ වගේම දැන් මේ සුඛ ඒකාග්‍රතාව කියන මෙන්න මේ අවස්ථාවවලදී කෙනෙක් මිය ගියොත් ඒ අය හදිසියවත් මිය ගියොත් උපදින්නේ ඒ ධ්‍යාන අවස්ථාවල ඉන්න අය ඒ සුඛ ඒකාග්‍රතාව කියන තැන. ඒ සුඛ පටිසංවේදී අසසිස්සාම සික්කති පසසිස්සාම සික්කති කියන තැනින් තමයි ඒක දකින්න ඕනි. මේ ඒකද ධම්ම කියන සූත්‍රය අරගෙන අපි මේ අවස්ථා ටික පෙන්නුවත් අනිත් සූත්‍රවලත් මේ විදිහටම තමයි ආනාපාන සූත්‍රෙත් පෙන්වන්නේ. කිම්බිල සූත්‍රෙත් ඒ වගේමයි පෙන්වන්නේ. එතකොට ඒ සුඛ පටිසංවේදී අසසිස්සාම පසසිස්සාම කියන ඒ තෘතීක ධ්‍යාන අවස්ථාවේදී මේ යමෙක් හදිසියේ මිය ගියොත් ඒක පරිත්ත සුභය, අපමාන සුභය, සුභකින්නකය කියන ඒ බ්‍රහ්ම ලෝකවල රූපාවචර බ්‍රහ්ම ලෝකවල උපදින්නේ. ඊට පස්සේ චාතුර් ධ්‍යාන කෙනෙක් රූපාවචර මේ ලෞකික ධ්‍යාන මේවා නිවන මඟ නැති වුණත් කෙනෙක්ට මේ අවස්ථාව තියෙනවා. හැබැයි මේ ධ්‍යාන අවස්ථාවේදීම මිය ගියොත් තමයි මේ කියන තැන්වල උපදින්නේ. හැම මොහොතේදීම මේ ධ්‍යාන පවතින්නේ නැහැ. මේ ධ්‍යාන පිරිහෙනවා. ඒ කියන්නේ මේ ධ්‍යාන වලටපත් වෙලත් මේ ධ්‍යාන පිරුණු අවස්ථාවක මේ ගියොත් මේ කියන රූපාවචර බ්‍රහ්ම ලෝකවල උපදින්නෙත් නැහැ. ඒකත් හොඳින් සිහිය තියා ගන්න ඕනේ. ඒ වගේම මේවා ලෞකිකයි කියන්නේ මේ කොයි වෙලාවෙ හරි මේවත් තියෙන්නේ සංකතයේ තියෙන අර මේවෙන් ජීවිත අර නිවන් දැකලා නැහැ. ඒ කියන්නේ ඒ අය නැවත දුගතියට වැටෙන්න හේතු තියෙනවා. මේ අයටත් මරණයක් තියෙනවා. එහෙම කිව්වොත් ඒක නිවැරදියි. මේ අය
ඒ කියන්නේ දුකින් මිදිලා නැහැ. ලෞකික ධ්‍යාන කියන්නේ ඒකයි. ඉතින් ඒතර හතරවෙනි ධ්‍යාන මට්ටමේදී මේ සමතේ වඩලා ඒ වේහප්පලේ නැත්නම් අසංසඤ්ඤය කියන ඒ රූපාවචර ධ්‍යානවල උපදිනවා. මෙන්න මේ විදිහට රූපාවචර ධ්‍යාන පෙන්눔 කරනවා. රූපාවචර ධ්‍යාන 16ක් පෙන්눔 කරනවා. හැබැයි මේ රූපාවචර ධ්‍යානවල මේ ඒ කියන්නේ බ්‍රහ්ම පාරිසජ්ජේ බ්‍රහ්ම පුරෝහිතේ මහා බ්‍රහ්මයේ තුනයි පරිත්තාභය අපමානාභය ආභසරේ කියන ද්විතීක ධ්‍යානයේ 3යි 6යි ඒ වගේම පරිත්ත සුභේ අපමාන සුභේ සුභකින්නකේ කියන තෘතීක ධ්‍යානයේ මරණය රූපාවචර බ්‍රහ්ම ලෝක 3යි 9යි ඒ වගේ වේහප්පලේ කියන අසංසඤ්ඤේ කියන චතුර් ධ්‍යානයේ මරණ කෙනෙක් උපදින 2යි එතකොට ඔක්කොම 11ක් තියෙනවා. එතකොට මේ 11ට අර ලෝකෝත්තර භූමියේ තියෙන ධ්‍යානවල ඉන්න කෙනෙක් අර නිවන් මඟ ගිය අනාගාමී භූමියේ ඉහළට ආපු කෙනෙක්. අන්නේ කෙනෙක් සුද්ධාවාසවල ඒවත් ගනේ. එතකොට මේ අනාගාමී භූමියෙන් තියෙනවා. එතකොට එතන තියෙන පංච සුද්ධාවාසයේ පහත් එකතු වෙලා තමයි රූපාවචර ලෝක බ්‍රහ්ම ලෝක 16 තියෙන්නේ. නමුත් මෙතනදී මේ 11 භූමිය මෙතනදී ගන්නෙ මේ ලෞකිකය තුලමයි මේ ධ්‍යාන. එතකොට මේ අපි දැන් කතා කරේ මේ රූපයන්තේ නාමයන්තයට එන තැන. ඒ රූපයන්තේ නාමයන්තයට එන තැන තමයි චිත්ත සංකාර පටිසංවේදී අසසිස්සාමි සික්කති කියලා පෙන්නේ. ඒ චිත්ත සංකාර පටිසංවේදී කියන්නේ මේ තොලාග්‍රේ හැඩතලයේ කියන එක සිත් මේ අතුලාන්තයේ විඥාණයට දැනෙන්නේ සිතට අන්න එතන අරමුණු වෙනවා. බාහිර නොව මේ සිත බව. අන්න එතනයි චිත්ත සංකාර පරිසංවේදී අසසිස්සාම සික්කති සංකාර පරිසංවේදී පස්සසිස්සාම සික්කති කියන්නේ. ඒ වගේම පස්සම්බන් චිත්ත සංකාරං අසසිස්සාම සික්කති පස්සම්බන් චිත්ත සංකාරං පස්සසිස්සාම සික්කති. නුවණින් දකිමින් ඒ පස්සම්බයං කියන්නේ ඒක මේ සිත ආස්වාස ප්‍රස්වාස සිතින් නාමයන්තයේ දකිමින් එතනක් තියෙනවා මේ දැන් රූපයන්තයේ හැඩතලයේ එතන රළු අවස්ථාවක් මෙතන ඊට වැඩි සුකුම සංඥාව ඒ කියන්නේ සංඥාව තව සියුම් වෙගෙන යනවා මෙතනදී චිත්ත පටිසංවේදී අස්සසිස්සාමි සික්කති චිත්ත පටිසංවේදී පස්සසිස්සාමි සික්කති ඒ කියන්නේ සිත පහල කරමි සිතින් මේ සිත දියයි දැන් මේ අරමුණු දකින්නේ සිත පහල කරන්නේ ආස්වාස කරමි හික්මනවා සිත පහල කරමි ප්‍රසවාස කරන්නේ හික්මනවා අභිප්‍රමෝදං චිත්තං අසසිස්සාම සික්කති අභිප්‍රමෝදං චිත්තං පස්සසිස්සාම සික්කති කියන්නේ මේ සිත්හි සතුට ඇති කරන්නේ ආස්වාස කරමි හික්මනවා සිත අතන ප්‍රීති පරිසංවේදී කියන විදිහේ රූපේ අන්තේ එතන නාමයේ අන්තේ ගන්න අභිප්‍රමෝදං ඊටත් වැඩිය මේ සියුම් අවස්ථාවක් මේ සතුට පෙන්වන අවස්ථාවක් ඒ වගේම සමෝදයන් චිත්තං අසසිස්සාම සික්කති සමෝජයන් චිත්තං පස්සසිස්සාම සික්කති සුඛේ කායට දැනෙන සහැල්ලු ඊටත් වැඩිය සියුම් අවස්ථාවක් මේ දෙවෙනි නාමයේ අන්තයේදී ලබන අවස්ථාව ඒ වගේම තමයි මෙතන විමෝචන චිත්තං අසසිස්සාම සික්කති විමෝචන චිත්තං පස්සසිස්සාම සික්කති කියන්ට. ඒ කියන්නේ මේ හුස්ම සිත දැන් සිතට තමයි මේ හුස්ම යන්නේ එක දැනෙන්නේ. දැන් මේ විඥානයේ අන්තේ නාමයේ අන්තේ එතනිනුත් මිදෙන තැන තමයි මේ පේනන්නේ විමෝචන චිත්තං අසසිස්සාම සික්කති කියන්නේ. දැන් හුස්ම නොදැනෙන ස්වභාවයටපත් වෙන අවස්ථාව තමයි ප්‍රායෝගික යෝගාචරයේ මේ භාවනාව වඩනකොට ඒ කෙනාට මේ අවස්ථාව දකින්න ලැබෙන්නේ හුස්ම නොදැනෙන ස්වභාවයටම සිවුම් වීගෙන යන තැන. එතනදී තමයි ඇත්තටම මේ කෙනා මේ හතරවෙනි ධ්‍යානයෙන් පස්සේ රූපවචර හතරවෙනි ධ්‍යානයෙන් පස්සේ චතුර් ධ්‍යානයෙන් පස්සේ ඒ යෝගාවචරය ධර්මයේ ගැන අවබෝධයක් නැති අයෙක් නම් මේ කියන කෙනාට වසග්ග පරිණාම වෙන්නේ නැහැ. එතකොට මේ ඒකද ධම්ම සූත්‍රය තුල අපිට දකින්න ලැබෙන්නේ ඒ කාරණාව ඒකද ධම්ම සූත්‍රය තුල මේ අවස්ථා ටික පෙන්눔 කරගෙන යනවා චිත්ත සංකාර
ඒ විදිහටම යනවා චිත්ත සංකාරම් කියලා. ඒ විදිහටම ගිහිල්ලා මේ නමුත් මේක නිමනට නැමුණක් කොට පවතින්නේ නැති කෙනෙක්. ඒ කියන්නේ ධර්මයේ ගැන දර්ශන සමාපත්තිය නැති කෙනෙක්, සත්‍ය ඥානෙ නැති කෙනෙක්, මේ සිත හැදෙන ආකාරය ගැන අවබෝධයක් නැති කෙනෙක්, මේ ධර්මයේ අසා නැති කෙනෙක්, කල්යාණ මිත්‍රයෙක්ගෙන් දැනගෙන නැති කෙනෙක්. ඒ කෙනාට නිවන් මාර්ගක් නැහැ. ඒ කෙනාට සිද්ධ වෙන්නේ ආකාසඤ්ඤා, නේසඤ්ඤා, නාසඤ්ඤා කියන අර අසඤ්ඤ තලයේ චාතුරු ධානයෙන් පස්සේ මේ කියන මේ අවස්ථා ටික, ඒ කියන්නේ අභිප්‍රමෝදං චිත්තං, එහෙම නැත්නම් සමෝදයං චිත්තං, විමෝචන චිත්තං කියන තැන. මෙන්න මේ කියන අවස්ථා ටික අරූප ධාන මට්ටම් වලින් තමයි හමු වෙන්නේ. ඒ කියන්නේ අතන වේදනා සංඥා තුනී වෙන තැනක් තියෙන්නේ චාතුරු ධාන මට්ටම. එතන රූපාවචර ධාන, අරූපාවචර ධාන වලට ඊගාට ප්‍රවේශ වෙන්නේ සුද්ධාවාසවල තියෙන පංච සුද්ධාවාසවල තියෙන අනාගාමි භූමිය හමු වෙන්නේ නැහැ. මේ හුස්ම දිහා බලාගෙන ධර්මය ගැන කිසිම හැඟීමක් නැතුව, ධර්මය ගැන කිසිම දැනුමක් නැතුව හුස්ම දිහා බලාගෙන ඉන්න සමතේ තුල යන මාර්ගය තමයි මේ කියන්නේ. මේකත් ලෞකිකයි. නසනා නසඤ්ඤා කියන භූමිය, ඒ කියන්නේ සංඥාව දැනෙන්නේ නැති භූමිය එතනට එනවා. නසනා නසඤ්ඤා එතන අරූප ධානය, ප්‍රථම අරූප ධානයට එනවා. මේ තුලත් ඇත්තටම තියෙනවා මේ අර අපි පෙන්නපු අභිප්‍රමෝදං චිත්තං කියන තැන, සමෝදයං චිත්තං කියන තැන. එතනින් එනවා ඊට පස්සේ ආකින්ඥායතන. අතරම ආකාසඤ්ඤයන් අතර තමයි පළවෙනි අරූප ධානයට එන්නේ. ඒ කියන්නේ මේ සංඥාවක් නොදැනෙන තැනට දැන් මෙතනින් එනවනේ අසඤ්ඤ සංඥාවට, අසඤ්ඤ සංඥාවට එනවා කියන්නේ වේදනා සංඥා සියුම් වෙනවනේ. එතකොට මේ සංඥාව සුකුම වීගෙන යනවනේ. එතකොට මෙයාට හුස්ම එන යන එක දැනෙන්නේ නැති ස්වභාවයට එනවනේ. හුස්ම එන යන එක දැනෙන්නේ නැති ස්වභාවයට එනකොටම උතන ශුන්්‍යතාවයක් ගැනත් කතා කරනවා වේදේ තුලත්. අන්නේ ශුන්්‍යතාවය තුල තමයි ඒ කෙනාට මේ ආකාශ ප්‍රකට වුණොත් ඒ කෙනාගේ ආකාශය ගැන, ඒ කෙනාගේ කියන්නේ මේ දැනීම ස්වභාවයටපත් වුණොත් පුජ්‍යල භාවයේ මිදෙන තරක් මෙතන තියෙන්නේ. ඒතර ආකාශය තමයි. ඒතර මුළු ආකාශයම, මුළු විශ්වයම එකම දැනීමක් බවට පත් වෙනවා. මුළු ලෝකෙම එකම දැනීමක් කිව්වත් හරි ආකාශ ඥායතනේ මේක ස්වභාවය තියෙන්නේ. නමුත් මේ ආකාශය අනන්තයි කියලා මේ දැනෙන ස්වභාවයක්, ගන්න ස්වභාවයකුත් එතන තියෙනවා. හැබැයි මෙන්න මේ ස්වභාවය තුළ පුජ්‍යල භාවයේ මිදුණු ස්වභාවයක් තියෙනවා. මේ ඒ දැනෙන දැනීමටම මුළු ස්වභාවයකටම ස්වභාවයක් බවට පත් වෙලා පුජ්‍යල භාවයේ මිදුණු තනක් නිසා තමයි ආකාශ සංඥාතරෙන් අරූප ධානය බවට පත් වෙන්නේ. ඊට පස්සේ මේ ආකාශයේ අනන්තයි කියලා ගත්තා වගේම මේ තුල මේ දැනීම, මේ විඥානය නැමැති දැනීම කොතනද දැනෙන්නේ කියන මේ දැනීම මේ මෙන්න මේ කියන ඥානෙ සකස් වෙන. මේ කියන්නේ මෙතන ඥානයක් කියනට වැඩිය මෙතන ආකාශය කියලා මුළු අවකාශයේම දැන් ගත්ත දැනීම එක දැනීමකට, විඥානය ඒ කියන්නේ එක දැනීමකට එනවා. අනේ ඒ දැනීම් ස්වභාවයකටපත් වෙනවා. ඒක තමයි විඥානං ආයතනේ කියන දෙවෙනි අරූප ධාන අවස්ථාව. ඒ දැනෙන මුළු අවකාශයේම, ආකාශයේම මේ අර දැනෙන්නේ කොහොටද කියලා අර අරමුණු කරනකොට තමයි ওই ස්වභාවයේ දැනෙන තැනක් නැති වෙන ස්වභාවය තමයි එන්නේ. දැනෙන තැනක් දැනෙන්නේ නැති ස්වභාවයකට එන ඔය ආකාසඤ්ඤායතන කියන තැනක්. ඒ ආකාසඤ්ඤායතන කියන විඥාන අතර දැනෙන ස්වභාවය තුලින් ඉක්මලා ගිහිල්ලා නත්ති කිංචි කියන තැන, ඒ කියන්නේ දැනෙන්නේ නැති තැන, දැනෙන්නේ නැති තැනකට නච්චි කිංචි කිසිවක් නැති ස්වභාවයකට එනවා. ඒ දැනීමකුත් නැති නිකන් ස්වභාවයක්. දැන් පුජ්‍යල භාවයක් මෙතන නැහැ. මේ අරූප ධාන එකකවත් පුජ්‍යල භාවයක් නැහැ. පුජ්‍යලික දැනීමකුත් නැහැ. ස්වභාවයක්, සබාධමයක් වගේ එකක් දැන් මෙතන තියෙන්නේ. මේ ස්වභාවයටපත් වෙනවා මේ චිත්ත ස්වභාවය. ඒ තුල තමයි මේ පිහිටන්නේ. අන්නේ එතනින් නසන්න නාසඤ්ඤා කියන මේ අරූප ධාන, හතරවෙනි අරූප ධානයට යනකොට කිසිම සංඥාවක් නැති පාවි ඉන්න ස්වභාවයකටපත් වෙනවා. ඉතින් මේක ශුන්‍යතාවය කියලා වේදේ තුල පෙන්නනවා. වේදේ තුල පෙන්නනවා නිවන කියලා. නමුත් මේ නිවන නෙමෙයි. මේ ලෞකික ස්වභාවයක්. ලෞකික ස්වභාවයක් තුල මත්වීමක්, පල්වීමක් තමයි මෙතන තියෙන්නේ. කල්ප ගණන්, ඒ කියන්නේ මේ විශ්වයට විවරණය වුණා වගේ නේ, ශක්ති ස්වභාවයකට ලින්ක් වුණා වගේ එකක් මෙතන තියෙනවා. කිසිම දැනීමක් නැති ස්වභාවයක් තියෙනවා. මේ තුල කිසිම සංඥාවක් දැනෙන්නේ නැති ස්වභාවයක් ඒ කියන්නේ තියෙන්නේ. ඒ කියන්නේ මේ තුල කිසිම දෙයක් බණක්වත් ඇහෙන්නේ නැති. ඒ කියන්නේ කිසිම දෙයක් ගන්න, සංඥාවක් ගන්න බැරි තරක්. ඒක පා වුණා කියන්නේ නැවත ඒමක් ගැන හිතන්නත් බෑ. ශක්ති ස්වභාවයක් තමයි මේ තියෙන්නේ.
විශ්ව ශක්තිය කියලා අපි කතා කරන මුළු විශ්වයම එකක් වීමේ ස්වභාවයටපත් වීමක් තමයි මෙතන පේන්නේ. මුළු එකක් වීම, මුළු විශ්වයම එකක් වීමේ ස්වභාවයටපත් වීම. ඒ කියන්නේ මුළු විශ්වයේම තියෙන ශක්ති ස්වභාවයට තමන් ලින්ක් වීම. පුජ්‍යල භාවයක් මේ තුල නැහැ. කෙලින්ම ඒ ශක්ති ස්වභාවයක් විතරයි. මේ තමයි දැන් ආරූප ධානය වලින් යන තැන. අතරම ඒක ධම්ම කියන එකේ මේ අපි පැහැදිලි කිරීම ඊටාම වට ප්‍රමාණයක් පරාසයක් එක පැහැදිලි කරන්නේ. නමුත් ඒක ධම්ම කියන සූත්‍රයේ තියෙන්නේ මේ පැහැදිලි කිරීම වචන වලින් වචන ටික විතරයි. ඇත්තටම මේ නිවනට නැමුණක් කොට පවතින වොස්සග්ග පරිණාම වුණු පැත්තට එනවනම් ඒ කියන දර්ශන සමාපatti සත්‍ය ඥානෙ තියෙන කෙනෙක් නම් මේ කියන හතරෙනි මේ ධ්‍යාන මට්ටම වල. එහෙම නැත්නම් අපි කිව්වොත් විමෝචන චිත්තම් මේ හුස්ම නොදැනෙන තැන. එහෙම නැත්නම් ශුන්‍යතාවයට ප්‍රවේශ වෙන තැන. එහෙම නැත්නම් ඇත්තටම දර්ශනයෙන් කියන බැලුවොත් මේ හිතට නේද මේ දැනෙන්නේ නාමයන්තේ දැනෙන්න ගන්නවා. ආනාපාන සතිය වැඩුවොත් ඒක කමඨහනක් විදිහට දැනෙනකොට ඒ නාමයේ රූපේ පරිච්ඡේදයේ මෙතනදී දැනিলা රූපේනුත් මිදිලා නාමෙනුත් මිදෙනවා. ඒ දකින්නේ මේ හිත විදිහට අරමුණු. එතකොට එන අරමුණු වලට සත්‍ය දකින්නකොට ඒ අරමුණු මේ බාහිර නෙමෙයි හිතේ කියලා ඒකත් හිතින් මිදෙනකොට ඒ නාමයන්තයෙන්ම මිදෙනවා. අන්න එතනින් තමයි අපි දකින්නේ විමෝචන චිත්තං කියන තැන. විමෝචන චිත්තං කියන තැන නාම රූප පරිච්ඡේදේ පච්චය පරිග්ඝා ඥානෙ තියෙන තැන. මෙතනින් විමෝචන චිත්තං අසසි සාමසිකති විමෝචන චිත්තං පසසි සාමසිකති කියන විමෝචය කියන්නේ මිදීම. සිතින් මිදුණු තැන. එතකොට මේ කියන තැන ශුන්‍යතාවයක් තියෙනවා. හැබැයි මේ කියන තැන අර වොස්සග්ග පරිණාම නිවරට නැමුණක් කොට පවතින ගමනක් යනවා. අන්න ඒ නිසා මෙතන අර ඒ කෙනාගේ දර්ශන සමාපත්තිය තුළ සත්‍ය ඥානය තුළ පූර්ව භාග ප්‍රතිපදාව තුළ ඒ ලැබපු ඥානෙ අන්න එතන ක්‍රියාත්මක වෙනවා. හැබැයි ඒක බොහෝ අය කතා කරා ඔටෝ පයිලට් කියන වචනේ දාලා දැන් නූතන ගුවන් යානා යනකොට නිකම්ම ජියර් මාරු කරන නිකම්ම සිද්ධ වෙන ක්‍රියාවක්. ඇත්තටම මෙතන පුජ්‍යල භාවයක් නැහැ, කරන්නෙක් නැහැ. කරවන්නෙක් නැහැ. මේ තුළ අනිච්චානුපස්සනාව අනිච්චානුපස්සී අසසිස්සාම සික්කති අනිච්චානුපස්සී පස්සසිස්සාම සික්කති කියන තැන මෙතනයි. මෙතන අනිත්‍ය ස්වභාවය අනිත්‍ය ලක්ෂණ මෙතන මේ තමන්ගේ අර සත්‍ය ඥාණයෙන් දැකපු අර දර්ශනය තුළ මනසින්ම මිදිලා මෙතන ස්වභාවධාමයේ ගමනක් යන ස්වභාවයක් තියෙනවා. එතන අනිච්චානුපස්සී විහරණය තියෙනවා. අනිච්චානුපස්සී අසසිස්සාම සික්කති අනිච්චානුපස්සී පස්සසිස්සාම සික්කති. එතනම ඒක නිබ්බිදාවට යන තැන සිත එක්ෂණික සිත හටගෙන නිරුද්ධ වෙන තැන සිත සත්‍ය නොවන තැන සිතින් සිත මිදෙන තැන. ඒ තුලින් ලබන ධ්‍යානයක් මෙතන තියෙන්නේ. මේ ධ්‍යානය තුළ අපි ආස්වාස ප්‍රස්වාස වලින් කතා කරත් රූපයන්තේ නාමයන්තේ ඒ දකිමින් මිදෙන තරක් මෙතන තියෙනවා. මේ තුළ ඒ නිබ්බිදාවට යනවා. ඒ කියන්නේ සිත එක්ෂණික සිත ගැන කලකිරීමකට සිත හටගෙන උද්දන තන කලකිරීමකට මේ මුල් අවස්ථාවේ තමයි මේක දකින්නේ. නමුත් මේ අවස්ථාවට එනකොට මේක ස්වභාවයකට අයිති වෙනවා. කරන කෙනෙක් කරවන්නෙක් නැති වෙනවා. අන්න එතන තමයි විරාගානුපස්සී අස්සසි සම්සික්කති විරාගානුපස්සී පස්සසි සම්සික්කති කියලා පෙන්වන්නේ. හැබැයි මෙතන ඒ අවස්ථාවේදී කරන දෙයක් නෙමෙයි. මෙතන නොයල්මක් මේ නිබ්බිදන්ති විරාගන්ති මේ මිදීමක් තියෙනවා. දැන් මේ නොදැනෙන තනක් සිත නොදැනෙන තනක් ශුන්‍යතාවය තුලයි තියෙන්නේ. නමුත් මේ තුල යටින් ක්‍රියාත්මක වෙන ඥානයක් සකස් වෙනවා. මේ සිත මිදි යන ස්වභාවය පේන ගන්න. දැනෙන්න ගන්න. දැනීමක් නැහැ කියලා ගන්නෙ. විඥාණයට නෙමෙයි මේ කතා කරන්නේ. විඥානයේ අනිත්‍ය ස්වභාවය දැකීම ප්‍රඥාවටත් නෙමෙයි මේ කතා කරන්නේ. මේ ඥාන ස්වභාවය ඊටම වෙනස්. මේ කෙලෙස් සංසිඳන ස්වභාවය දැනීම ස්වභාවයක් තියෙනවා. නමුත් දැනීමක් කියොත් ඒක විඥාණයට හිතනවා. නමුත් එහෙම දෙයක්වත් නෙමෙයි. ඒ හැම එකම මිදි යන ස්වභාවය දැනෙනවා. එහෙම මේකට වචන දාලා කියන්න ගියොත් වචන ලෞකික නිසා මේව වරදිනවා. නමුත් මෙහෙම ස්වභාවයක් තියෙනවා. ඒක විරාගානුපස්සී නොයල්ම කියන තැන අසසිස්සාම් සික්කති පස්සසිස්සාම් සික්කති.
මේ තුලම මේ ඒ විරාගයේ තුලම තව පැත්තකින් එක නිරෝධයක්. දැන් මේ හිත මිදෙන ස්වභාවය තමයි මේ පෙන්වන්නේ. නිරෝධානුපස්සී අස්සසි සම්සික්කති නිරෝධානුපස්සී පස්සී සම්සික්කති. මෙන්න මේ ස්වභාවය තුල නැවත සිතක් මුකුත්ම නැති හට ගැන්මක් නැති අර කෙලෙස් ස්වභාවය තියෙනවනේ. ඇලෙන ගැටෙන ස්වභාවය. ඒ සියල්ලම කියන්නේ පටිනිස්සග්ගානුපස්සනා වුණු බව නැවත සකස් නොවන ස්වභාවයේ ඥානයකට සකස් වෙනවා. දැන් මෙතනදී කෙනෙක් කියන්න පුළුවන් ප්‍රශ්න කරන්න පුළුවන් නෑ මේ විඥානයක් නේනම් දැනෙන්නේ මෙතන විඥානයක් නෑනේ එහෙනම් ඔය කියන විරාගයත් නිරෝධයත් නිබ්බිදාවත් එහෙම නැත්නම් අනිච්චානුපස්සී විහරණයත් විරාගානුපස්සී අසසිසා පස්සසිසාමි කියලා. ඇයි මෙතන අසසිසාම සික්කති පස්සසිසාම සික්කති කියන්නේ? ඇයි මෙතන ආස්වාසේ ප්‍රස්වාසේ මේ පෙන්වන්නේ? මේ ධර්මයේ තුල ඇයි මේ පෙන්වන්නේ? ඇයි මේ නිරෝධානුපස්සී අසසිසාම පස්සසිසාමි පෙන්වන්නේ? ඇයි මේ පටිනිස්සග්ගානුපස්සී අසසිසාම පස්සසිසාමි පෙන්වන්නේ? මෙතන තියෙන ඥානයක්. මේක ඥානයකට ඇස් වෙන්නේ. මේක ගැඹුරුයි. ඒක නිසා මේක උඩින් බැලුවට තේරෙන්නේ නැහැ. මේක විඥානේ නෙමෙයි, දැනෙනව නෙමෙයි. ඥානයක් තියෙනවා. අපි මේ වචනේ විතරක් කියනවා ඔබ පටලව ගන්න නිසා. නමුත් මේ ස්වභාවයක් තියෙනවා. ඒක දැනු කෙනා දන්නවා. ඔබට ප්‍රත්‍යක්ෂ වෙන තාක් ඔබට මේක එහෙම කිව්වට තේරෙන්න ගන්නෑ. නමුත් මෙතන නැවත සකස් නොවන ඒ කෙලෙසේ ඇලෙන ගැටෙන ස්වභාවය සකස් නොවන ස්වභාවය පේන්න ගන්නවා. සියලු සිත් හටගෙන නිරුද්ධ වෙනවා. ඒ දිහා විපස්සනායෙන් බලාගෙන ඉන්නවා පමණයි. පිටෙක් කෙනෙක් වගේ. ඒ ස්වභාවය අපි දිගින් දිගට පැහැදිලි කරා මේ භාවනාව ගැන වෙනම. පටිනිස්සග්ගානුපස්සී භාවනාව කියලා වෙනම පැහැදිලි කරා. විරාගානුපස්සී කියලා වෙනම පැහැදිලි කරා. නිරෝධානුපස්සී කියලා වෙනම පැහැදිලි කරා. අනිච්චානුපස්සනාව පූර්ව භාග ප්‍රතිපදාව තුළ ගොඩාක් මේවා පැහැදිලි කරේ. නමුත් අපරභාග ප්‍රතිපදාව තුළ කරන කෙනෙක් නෑ, දෙයක් නෑ. මේක නිකම්ම ස්වභාවයේ සිද්ධ වෙන දෙයක්. දැන් මෙන්න මේ ඒකත් ධම්ම කියන සූත්‍රයත් එක්කම එනවා බොජ්ජංග සූත්‍රය කියලා. මේ ආනාපාන සංයුත්තය තුළ. එතනදී මහණෙනි දැන් අතනදී අර නිරෝධානුපස්සී අසසිසා පස්සසිසාමි ඊට පස්සේ එතනදී ගන්නවානේ අර පටිනිස්සග්ගානුපස්සී අසසිසා පස්සසිසාමි සික්කති කියලා. එවම් භාවිතාකෝ වික්ඛවේ ආනාපාන සති එවම් බහුලී කතා මහප්පලා හෝති මහානිසංස. නිවන අනුව දක්නාසුරු ප්‍රාශ්වාස කරන්නේ මේ මහණෙනි මෙසේ වඩන ලද මෙසේ බහුල කරන ලද ආනාපාන සතිය මහත්ඵල මහානිසංස වේ කියලා ඒකත් ධම්ම සූත්‍රයේ එතනින් ඒ විදිහට නිමාන. ඊට පස්සේ බොජ්ජංග සූත්‍රය කියලා දෙවෙනි ඊගාව සූත්‍රයට එනවා මේ ආනාපාන සති සංයුත්තේ 93 වෙනි පිටේ. මහණෙනි වඩන ලද බහුල කරන ලද ආනාපාන සතිය මහත්ඵල මහානිසංස වන්නේ කෙසේ වඩන ලද කෙසේ බහුල කරන ලද ආනාපාන සතියද මහත්ඵල මහානිසංස වේද? මහණෙනි මෙහි මහාන ආනාපාන සිහිය සාගිය සති සම්බොජ්ජංගේ විවේකයේ අසුරුවක් විරාගයේ අසුරුවක් නිරෝධයේ අසුරුවක් නිවනට නැමෙන සුළුවක් කොට වඩයි. ආනාපාන සිහිය සාගිය උපේක්ඛා සම්බොජ්ජංගේ විවේකයේ අසුරුවක් විරාගයේ අසුරුවක් නිරෝධයේ අසුරුවක් නිවනට නැමුණක් සුළුව වඩයි. මහණනි මෙසේ වඩන ලද මෙසේ බහුල කරන ලද ආනාපාන සතිය මහත්ඵල මහානිසංස වේ. මෙන්න මේ කොටස ඊටාම වැදගත්. මේ පුංචි පරිච්ඡේදයක් පෙන්නන්නේ බොජ්ජංග සූත්‍රයේ මෙතනට පෙන්නනවා. මේකේ ඊටාම ගැඹුරු වාක්‍යයක් මේ තියෙන්නේ. සතිය වඩන කොටත් බොජ්ජංග වැඩෙනවා. සති ධම්මවිජය විරිය ප්‍රීති පස්සද්ධි සමාධි උපේක්ඛා. ඒ වගේමයි මේ එනේන අරමුණු දකිමින් මිදිමින් යන තැන පරයන්කේ වේවා ආනාපාන වේවා ආනාපාන සතිය කමඨාන නොවුනත් ඔබ එදිනෙදා සිත දකිමින් මිදෙන මේ මග යන කෙනෙක් ඔස්සග්ග පරිණාම නිවන නැමුණක් කොට පවතින යන්නේ කෙනා. සිත දකිමින් මිදෙන කෙනා. සිත දකිමින් මිදෙන මාර්ගය තමයි නිවන් මඟ. අන්නේ කෙනාට බොජ්ජංග වැඩෙනවා. ඒව ලෝකෝත්තර බොජ්ජංග. මේ ලෝකෝත්තර නිවන් මඟ. මේ ලෞකික භූමිය තුල බොජ්ජංග වෙනයි. මේ ලෝකෝත්තර භූමිය තුලත් බොජ්ජංග වෙනයි. මේ සිතේ ස්වභාවයට බොජ්ජංග කියන වචනේ තියෙන. නමුත්
මේ ගැඹුරු පරයයක් මෙතන තියෙන්නේ. ආනාපාන සති භික්කවේ ඒක පාලි භාෂාවෙන් තියෙන්නේ. එහෙමයි. ආනාපාන සති භික්කවේ භාවිතා බෞලී කතා මහප්පලා හෝති මානිසංසා. කතම් භාවිතාව භික්කවේ ආනාපාන සති කතම් බහුලී කතා මහප්පලා හෝති මානිසංසා. ඉද භික්කවේ භික්ඛු ආනාපාන සති සහගතං සති සම්බොජ්ජංගම් භාවේති විවේක නිස්සිතං විරාග නිස්සිතං නිරෝග නිස්සිතං වස්සග්ග පරිණාමී. මෙන්න මේ වස්සග්ග පරිණාමයේ නිවනට රැමුණක් කොට පවතින්නේ මේ ධර්මයේ දර්ශන සමාපත්තියේ තියෙන කෙනා, මේ ධර්මයේ දන්න කෙනා, මේ සිත දකිමින් මිදෙන කෙනාට සමාධියක් තියෙනවා. ඒක අනිමිත්ත සමාධියක්. අන්නේ කෙනාට එනවා මේ නිවනට රැමුණක් කොට පවතින සමාධිය. ඒ තුල අරමුණු එනවා, අරමුණු යනවා, අරමුණු වලට ඇලෙන්නේ නැහැ. සත්‍ය දකිමින් බාහිරට හිත යන්නේ නැතුව නාමයේ අන්තයේ දකිමින් එතන සත්‍ය නොවන බව දකින කෙනා එක්ෂණික සිත මේ මොහොතේ හටගෙන නිරුද්ධ වෙනවා දකින්නවා. තවත්මක් දකින්නේ නැහැ. එනේන සිත හටගෙන නිරුද්ධ වෙනවා දකින්න තැන ඒ එනේන සිත හටගෙන නිරුද්ධ වෙන සමාධිය අනිමිත්ත සමාධියයි. ඒ තුල තියෙන අනිමිත්ත සමාධියමයි. ඒ තුලින්මයි අනිමිත්ත ශුන්්‍යත අප්‍රණීත සමාධිය චේතෝ විමුක්තියටපත් වෙන්නේ. අන්නේ කෙනායි වස්සග්ග පරිණාම නිවන නැමුණක් කොට පවතින්නේ. ආනාපාන සතිසහගතං උපේක්ඛා සම්බොජ්ජංගම් භාවේති විවේක නිස්සිතං විරාග නිස්සිතං නිරෝධ නිස්සිතං වස්සග්ග පරිණාමී එවං භාවිතා කෝ භික්ඛවේ ආනාපාන සති එවං බහුලී කතා මහප්පලා හෝති මහනිසංසා. මෙන්න මේ සූත්‍රය ඊටම වැදගත්. ඒ බොජ්ජංග සූත්‍රයේ පැහැදිලි කරන කොටස. ඵල සූත්‍රයේ තියෙනවා ඒ මහණෙනි ආනාපාන සතිය වඩලාදී බහුල කරනලාද මහත්ඵල මහනිසංස වේදයත් මහණෙනි මෙහි මහාන අර ඒ විදිහටම කියනවා මුල් ටික සිද්ධාන්තයට ගියලා මහණෙනි මහා ආනාපාන සතිය කෙසේ වඩනහුට මේ මහත්ඵල මහනිසංස ලැබෙන්නේ කියන එක තමයි මෙතනදී ගන්නෙ. එකල්ලි බහුලිකල කල්ලි ඵල දෙකින් එක්තරා ඵලයක් කැමති විය යුතුය. දුටු දැමීම රහත් බව හෝ උපාදාන ශේෂව ඇති කල්ලි අනාගාමී බව හෝ කියලා. ඉතින් මේ අතරම මේ දුටු දැමීමද රහත් බල හෝ අනාගාමී බව හෝ එහෙම නැත්නම් මේ කියන ඵලවලට හිත තියා ගත්තොත් කෙනෙක්ට මේ මග අතරම බාධා සහිතයි. ඒකේන සිත දකිමින් සිතින් මිදෙන්න ඕනේ. අතරම හුස්ම දිහා බලමින් මේ ගියත් මේ ගමන අතරම හුස්ම දිහා බලමින් ඒ අරමුණුමයි. එදිනෙදා කටයුතු කරනකොට එන අරමුණුමයි. සිතක් හටගෙන නිරුද්ධ වෙන හැටි දකිමින් සිතින් මිදෙන ගමනක් තමයි පොදුවේ කතා කරනවා නම් වස්සග්ග පරිණාම නිවන නැමුණක්කට යන ගමන. හැබැයි එතන ආනාපාන සතියත් අරමුණුමයි. හට ගන්නවා නිරුද්ධ වෙනවා. සිතක් හට ගන්නවා සිතක් නැති වෙනවා. මේ තුල තියෙන්නේ නිවනට නැමුණක්කටයි. සිතින් මිදෙන ගමනක්. අවබෝධයෙන් මිදෙන්නේ. සංකිතේ නිබ්බිදා කියන තැනින් එන්නේ. අරිට්ඨ සූත්‍රයේ ඊට පස්සේ අපිට හමු වෙනවා. මේ අරිට්ඨ සූත්‍රයේ ඊටම වැදගත් සූත්‍රයක්. මහණෙනි ආනාපාන සතිය වඩවදැයි කෙසේ වඩවදැයි මෙසේ වදාළ කල්ලි ආයුෂ්මත් අරිට්ඨ තෙරණුව භාග්‍යවතුන් වහන්සේට වහන්සේ මම ආනාපාන සතිය වඩමි. මේ සලකලහ. අරිට්ඨ තේපි කෙසේනම් ආනාපාන සතිය වඩවදැයි බුදුන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ පැනයක් අසනවා. වහන්සේ ඉක්ුත් කාමයන්හි මාගේ කාමච්ඡන්දය ප්‍රහීන වූයේ. මතු කාමයන්හි මාගේ කාමච්ඡන්දය පහව ගියේ. ආධ්‍යාත්මික බාහිර දදසායතනන්හි මාගේ ප්‍රතිග සංඥාවද සහ මුලින් සිඳින ලද්දේය. ඒ මම සී ඇතිවම ආස්වාස කරමි සී ඇතිවම ප්‍රස්වාස කරමි. වහන්සේ මෙසේ මම ආනාපාන සතිය වඩමි. ඒ අරිට භික්ෂුව බුදුන් වහන්සේට දේශනා කරනවා කාමච්ඡන්දේ ව්‍යාපාදයෙන් අයින්ට වෙලා අධ්‍යාත්මික බාහිර කියන ඒ දසායතනයන්හි මාගේ
ප්‍රතික සංඥාව, ඒ කියන්නේ පටික සංඥාව සාමුලින් සිඳන ලද්දේ. එතකොට මෙන්න මේ අරිට භික්ෂුව ආස්වාස ප්‍රස්වාසයට හිත තියාගෙන ඉන්නේ. ඒ කියන්නේ කාමච්ඡන්ද ව්‍යාපාදේ තුනී කරාට මේ නිවනට නැමුණක් කොට පවතින විදිහට නෙමෙයි මේ සතියට හිත තියාගෙන ඉන්නේ. කාමච්ඡන්ද ව්‍යාපාදේ හරිය ඒක ලෞකික ධානයේදීත් ඒ ටික නැති වුණාම තමයි ධානය උපදින්නේ. කාමච්ඡන්ද ව්‍යාපාද තියෙනකන් ධානය උපදින්නේ නැහැ. පංච නීවරණ වල යටපත් වුණාමයි ධානය උපදින්නේ. හැබැයි මේ සතියේ හිත තියාගෙන ඉන්නේ ආස්වාස ප්‍රස්වාසයට. අරිට මෙවදු ආනාපාන සතියක් ඇත. දැන් බුදුන් වහන්සේ උත්තර දෙනවා. මෙය මම නැතයි නොකියමි. අරිට යම්සේ ආනාපාන සතිය විතර විසින් පිරිපුන් වේ නම් එය අසව්. අරිට ආනාපාන සතිය කෙසේනම් විතර විසින් පිරිපුන් වේදයත් අරිට මේ මහාන අරණකට ගියේ හෝ රුක්ක මූලයකට ගියේ හෝ හිස් ගේකට ගියේ හෝ නිවන අනුව දක්නා සුළුව ප්‍රාශ්වාස කරන්න මේ හික්මේ. අරිට මෙසේ ආනාපාන සතිය විතර විසින් පිරිපුන් වේ. ඒ කියන්නේ ආනාපාන සතිය මේ අරිට මෙබඳු ආනාපාන සතියක් ඇත. මේ නැතයි මම නොකියමි. ඒ කියන්නේ මේ හුස්ම දිහා බලන් ඉන්න එක එහෙම දෙයක්ත් තියෙනවා. ආනාපාන සතියක් තියෙනවා. ඒක මම නැහැ කියන්නේ බුදුන් වහන්සේ පැහැදිලි කරනවා. යම්සේ ආනාපාන සතිය විතර විසින් පිරිපුන් වේ නම් අසව. අරිට ආනාපාන සතිය කෙසේනම් විතර විසින් කොහොම ඒ වැඩුවොත් ආනාපාන සතිය නිවන් දකින්න පුළුවන් වෙන්නේ කියන එක තමයි මේ කියන්නේ. අරණකට ගිහිලා රුක්ක මූලයකට ගිහිලා ඉස්කේකට ගිහිලා හෝ නිවන අනුව දක්නා සුළුයි කියන වචනේ තමයි මෙතන වැදගත් වෙන්නේ. නිවන අනුව දක්නා සුළු ආස්වාස කරමි ප්‍රස්වාස කරමි අන්න කරන්නේ නම් පමණයි. වසග්ග පරිණාම නම් පමණයි. අරිට මේ ශාසනයේද බික්කවේ බික්කුවෙන්. දැන් මේක පාලි භාෂාවෙන් පෙන්නන්නේ මෙන්න මෙහෙමයි. භාවේතනෝ තුම්හේ බික්කවේ ආනාපාන සති නති. එවම් උච්චතේ ආයස්මා අරිට්ඨෝ භගවන්දා ඒතද වෝත අහංකෝ බන්තේ භාවේමි ආනාපාන සතින් යතා කතං පනත්තා අරිට්ඨ භාවේසි ආනාපාන සති අතීතේසු මේ බන්තේ කාමේසු කාමචන්දෝ පහිනෝ අනාගතේසු මේ කාමේසු කාමච්ඡන්දා විගතෝ අජ්ජත් බහිද්ධාවා මේ ධම්මේසු පටිග සංඥා සුප්පටි විනීතා සෝ සතෝ අස්ස සති සෝ සතෝ පස්ස සති එවං කෝං බන්තේ භාවි ආනාපාන සති. මේ ඇවිල්ලා අරිට භික්ෂුව කියපේ. ඊට පස්සේ බුදුන් වහන්සේ උත්තර දෙනවා අත්තේසා අරිට ආනාපාන සති නේසා නත්ති වදාමි. මම එහෙම ආනාපාන සතියක් නැහැ කියන්නේ නැහැ. අපිච අරිට යත ආනාපාන සති විතාරේන පරිපූර්ණා හෝති තං සුනාහි පේ කතං චාරිට ආනාපාන සති විතාරෝතෝ පරිපූර්ණා හෝති ඉද අරිට බික්කු ආරඤ්‍යගතෝවා රුක්කමූලගතෝවා වා ශුඤ්ඤාගාරගතෝවා පටිනිස්සග්ගානුපස්සී පස්සසිස්සාමීති සික්කති. මෙන්න මේ පටිනිස්සග්ගානුපස්සී පස්සසිස්සාමි සික්කති කියන එක මෙතන මනාකොට පෙන්නනවා පාලි භාෂාවේදී. නමුත් මේකේ තේරුමේදී මෙතන එවංකෝ අරිට ආනාපාන සති විතරේන පරිපූර්ණා හෝති. මෙතන ඔසග්ග පරිණාම වෙන්නත් පටිනිස්සග්ගානුපස්සී වෙන්නත් මේ අරිට භික්ෂුවට පෙන්නන්නේ මේ ශාසනයේ කෙනෙක් මේ දුක් මේ මිදෙන කෙනෙක් සිතින් මිදෙන තැනට හිත තබාගෙන අර විරාගානුපස්සී නිරෝධානුපස්සී කියන අන්නේ මාර්ගය ඔස්සේ යන්න ඕන කියන එකයි මෙතනදී පැහැදිලි වෙන්නේ. මේ නිවනට නැමුණක් කොට පවතින්නේ එතකොටයි කියන එක තමයි පෙන්වන්නේ.
කප්පින සූත්‍රයේ තියෙනවා ඊගාවට කප්පින සූත්‍රයේ එවැනිම කාරණාවක් තියෙනවා. මහණෙනි ආනාපාන සති සමාධිය වැඩි බැවින් බහුල කළ බැවින් කයෙහි කම්පනයක් හෝ සැලීමක් හෝ නොම වේයි. සිතේ කම්පනයක් හෝ සැලීමක් හෝ නොම වේයි. මහණෙනි ආනාපාන සති සමාධිය කෙසේ වැඩි කල්හි කෙසේ කරන කල්හි කම්පනයක් හෝ සැලීමක් හෝ නොම වේදයත් සිතේ කම්පනයක් හෝ සැලීමක් හෝ නොම වේදයත් මහණෙනි මෙහි මහාන අරණකට ගියේ වේ රුක්ම මුලකට ගියේ වේ ශුන්‍යාකාරයකට ගියේ හෝය නිවන් අනුව දක්නා සුළුව අර පටිනිස්සග්ගානුපස්සී අස්සසිසාම් සික්කති පටිනිස්සග්ගානුපස්සී පස්සසිසාම් සික්කති කියන එක මෙතනත් ගන්න. ආස්වාස කරන්නේ ප්‍රස්වාස කරන්නේ මේ හික්මේ නිවනට අනුව යමින් කරනවා කියන කතාවේ ලොකු තේරුමක් තියෙනවා. මහණෙනි ආනාපාන සති සමාධිය මෙසේ වැඩි කල්ලි මෙසේ බහුල කළ කල්ලි කයේ කම්පනයක් හෝ සැලීමක් හෝ නොම වේ. සිතේ කම්පනයක් හෝ සැලීමක් හෝ නොම වේ. ඒ කියන්නේ මේ කප්පින සූත්‍රයේ ආයුෂ්මත් මහා කප්පින තෙරණුව මේ පළක් බැඳගෙන ඍජු කොට තබාගෙන මේ විදිහට ආනාපාන සතිය වඩනවා. නමුත් සැලීමක් මුකුත් නැහැ කම්පනයක් මුකුත් නැහැ කියලා කියනවා. නමුත් බුදුන් වහන්සේ දේශනා කරනවා නෑ එහෙම සතිය වඩමින් හුස්ම දිහා බලමින් හිටියත් එහෙම වෙනවා. කම්පනයක් නැහැ සැලීමක් නැහැ. නමුත් ඒකම හොඳයි කියලා කියන්නේ නෑ අර විදිහටම කියනවා. හරි කියලා කියන්නේ නෑ. නමුත් වස්සග්ග පරිණාම නිවනට නැමුණක් කොට පස්නිස්සග්ගානුපස්සී විහරණයෙන් හිටියොත් තමයි බුදුන් වහන්සේ කියන්නේ අන්න එතනක් තියෙනවා කියලා කම්පනයක් නැති සැලීමක් නැති අවස්ථාවක් ඒක නිවනට අනුගතවයි තියෙන කියලා බුදුන් වහන්සේ මේ දෙකේ වෙනස පෙන්නනවා. හැම තිස්සෙම බුදුන් වහන්සේ මේ කප්පිත සූත්‍රයේත් මේ හොඳට පැහැදිලි වෙනවා. කප්පින සූත්‍රයේත් අරිට්ඨ සූත්‍රයේත් මේ එක එක අවස්ථා බුදුන් වහන්සේ පෙන්නනවා මේ පටිනිස්සග්ගානුපස්සී පස්සසිස්සාමි පටිනිස්සග්ගානුපස්සී පස්සසිස්සාමි කියන විශේෂ අවස්ථාවක්. දැන් බොහෝ අයට මේක පැහැදිලි නෑ. දැන් අපිත් මේක ඉදිරිපත් කරා පටිනිස්සග්ගානුපස්සී විහරණය කියන එක. පටිනිස්සග්ගානුපස්සී විහරණේ ගොඩක් අයට තේරුම් ගන්න බැරි වෙලා තියෙනවා. බොහෝ අය ශුන්‍යතාවය තුළ නිවන ප්‍රකාශ කරන්න යනවා. ඇත්තටම ශුන්‍යතාවය කියන්නේ නිවන නෙමෙයි. කෙලස් තියෙනවා. ඔබට කෙලස් තියෙනවා. දැන් ඔබ ආනාපාන සතියෙන් යනවා නම් මේ කමඨහනක් විදිහට මේ මග නිවන් මග ඔබට ඒ කෙලස් ෂේ වෙලා යනවානේ. සීනාසර රහතන් වහන්සේ ස්වභාවයටපත් වෙන්නේ නම් ශුන්‍යතාවේ ඒ කියන්නේ මේ හුස්ම නොදැනෙන මග තුල ඔබට යමක් තියෙනවා. ඔබ විසින් කරනවා නොවේ ඔබට සිද්ධ වෙන යමක් තියෙනවා. ඒ ඔබගේ පූර්ව භාග ප්‍රතිපදාව අනුවයි ඒ මතය රඳා පවතින්නේ. ඇත්තට මෙතනදී ඔබට කිසිම දෙයක් කරන්න බෑ. අර ඕගතරණ සූත්‍රයේ පෙන්නන දැඟලුවත් ගිලෙනවා නිසල්මන් උනත් ගිලෙනවා කියන තැන මෙතනයි. මෙතනදී ඇත්තට මේ ශුන්‍යතාවයටපත් වෙනවා මේ කෙනා මේ හුස්ම නොදැනෙන තැනට එනවා. හැබැයි කෙනාට දැනීමක් එනවා ඒක විඥානේ නෙමෙයි. විඥානයේ ස්වභාවය දන ප්‍රඥාවක් නෙමෙයි. මේක ඥානයක් තියෙනවා. ඒකයි මේ ඥාන කියන වචනේ මෙතනට දාන්න හේතුව. නැත්නම් එහෙම වචනයක් අවශ්‍ය නැහැ. ඒක විඥාණයෙන් හරි ප්‍රඥාවෙන් හරි තේරුම් කරන්න තිබුණා. නමුත් මෙතන ඥානයක් තියෙනවා. මෙතන දැනෙන ස්වභාවයක් තියෙන ඒ ස්වභාවය තුල කෙනෙක් නැහැ. එතන නාමයේ කියන ඒ ඥානයේ කියන වචනේ පාවිච්චි කරන්නේ අභිඥා වලට. ඒ අභිඥා කියන්නේ මේක අභිඥාවෙන් දකින්න මනා නුවණින් දකින්නවා කියන එක පෙන්වන්නයි. දැනෙන නුවණක් තියෙනවා. දැනෙන මේක කරන කෙනෙක් නැහැ. කරන දෙයක් නැහැ. නමුත් Tamanට කෙලෙස් ආශ්‍රව ස්වභාවයේ ගෙවි යන බවක ඥානයක් සකස් වෙනවා. ඒකයි නිබ්බිදාව. නිබ්බිදාන්ති විරාගාන්ති. තමන් මේ සිතෙන් මිදෙන තැන සිත දකිමින් මිදෙන තැන සත්‍ය දකිමින් මිදෙන ප්‍රතිපදාව තුල ඉන්නේ. ඒ ප්‍රතිපදාව තුල ඉන්න කෙනා ආර්යකාන්ත සීලයේ ඉන්නේ. ස්කන්ධය උදේවැය දකින්න තැන. සිත හටගෙන නිරුද්ධ වෙන තැන සත්‍ය පෙන්න සිතට හැම මොහොතේම සිත දකිමින් මිදි යන්න මුල ඉඳන්ම පුරුදු වෙන කෙනාටයි මේ ගමන තියෙන්නේ. එයාට අනිමිත්ත සමාධිය හම්බ වෙනවා. එයාට හුස්ම රැල්ල පවා සිත දකිමින් මිදෙන ගමනමයි තියෙන්නේ. හුස්ම රැල්ල බැලුවා හෝ වේවා Tamanට සිතට එන සියලුම අරමුණු මේ බලන්න ඕනි බව අපිට පේනවා. අපිට මේ හුස්ම රැල්ල දකින්න ස්වභාවයෙන්ම අපි මේ පළඟ බැලගෙන හුස්ම දිහා බලගෙන ආනාපාන සතිය හිටියත් මේකම සිද්ධ වෙනවා. මේ නිබ්බිදාව පේනවා. විරාගයට යනවා පේනවා.
සිත දකිමින් මිදෙනවා පේනවා. හැබැයි මේක හොඳටම ප්‍රකට වෙනවා. ආනාපාන සතියේ ටිකක් හිර වෙලා ඉන්නවා. නමුත් ඊට වැඩිය හොඳට පේනවා සතර ඉරියව්වෙම. සක්මන් කරනකොට අභික්කන්තේ පටික්කන්තේ සම්පදානකාරී හෝති ආලෝකිතේ කිතේ සම්පජානකාරී හෝති රිසින්නෝවා සම්පජානකාරී හෝති මේ කියන හැම ඉරියව්වකදීම ඒන හැම අරමුණකදීම මේ සිතුවිලි සකස් වෙනවා. සිතුවිලි නැති අවස්ථාවක් නැහැ. එකම අරමුණේ තියාගන්න එක සමතේ වුණාට දැන් මේ අනුමිත්ත සමාධිය කියන එක ඊටාම වැදගත්. අනිමිත්ත ශුන්්‍යත අප්‍රණීත සමාධිය මෙතන පෙන්වන්නේ ඇයි අප්‍රණීත සමාධියක් මෙතන තියෙන්නේ. මේක තියෙනවා. ප්‍රණීත මෙතන හොඳටම අපිට පේන තව තැනක් තියෙනවා. මේ බොහෝ අය දැන් ප්‍රකාශ කරන මේ අරහත්ත්වය ප්‍රකාශ කරන අයටම ගැටලුවක් තියෙනවා. කෙලස් තියෙන එක. ඒ තුලම තියෙනවා ඔවුන් ගාව ආශ්‍රව තියෙනවා කියන එක. ඒ නිසා මොවුන් කියනවා මේ මම හොඳට විඳිනවා මම හොඳට කනවා මම ලෝතුරු සුවේ විඳිනවා කියලා ඔවුන් කියනවා. ඇත්තට ලෝතුරු සුවේ කියන්නේ ඔහොම එකක් නෙමෙයි. ඔබ ලෝතුරු සුවේ විඳිනවා. ඒක නිසා ඔබ නිවන් දැකලා නැහැ. ඒක ඇත්ත කතාව. ඔය විඳින එකක් නැහැ ලෝතුරු සුවේ තුල. ලෝතුරු සුවයක් තියෙනවා විඳින්නේ නැහැ. ඔබ විඳිනවා. ඔබ කෙලස් තියෙනවා. ඒක හොඳටම පැහැදිලි. ඔබගේ හැසිරීම වලින්. ඔබ පෙරේතෙක් වගේ හැසිරෙන්නේ ඔබ අපිට හොඳටම ඔබගේ තියෙන ආසාව අනිෂ්ට කරගන්නවා පේනවා. ඒ ආසාවන් තියනවා කියන්නේ කෙලස් තියෙනවා. මට මෙහෙම කරන්න පුළුවන් මට මෙහෙම කරන්න පුළුවන් ඔබ නරක දේවල් පවා කියනවා. මේ අරහත්ත්වේ ප්‍රකාශ කරපුවාට වැරදුණු තැන මෙන්න මෙතනයි. පටිනිස්සග්ගානුපස්සී විහරණය කියන එක. නිබ්බිදන්ති විරාගාන්ති විරාගාන්ති නිරෝධන්ති නිරෝධන්ති පටිනිස්සග්ගානුපස්සී විහරණයට වෙලා නැහැ. ඔබ එහෙම වුණා නම් ඔබ සංවරත් වෙන සීලංගන කියන තැනට එනවා. ඔබට ඕව අවශ්‍යම නැහැ. තිබුණත් එකයි නැත්ත් ඔබ කියන විදිහටම. ඉතින් මොකටද ඔබ හැසිරෙන්නේ? හැසිරෙන්නේ ඔබ ඒවා තාම විඳින නිසා. ඔබ සියුම්ම කෙලෙසේ පෙන්눔 කරනවා බාහිරට. අපි ඔබේ කෙලෙසේ දකිනවා. ඒක අපේ ඥාණයට හසු වෙන එකක්. ඉතින් මේ ඥානෙ සකස් වුණු කෙනෙක් මේ කෙලෙස් පේන්න ගන්නවා හැමෝගෙම. පරචිත්ත විඥාන ඥානෙ තියෙනවා කියන්නේ මේ කෙලෙසේ ප්‍රේරණ ගන්න එක. අනිත්‍යයේ කෙලෙසේ පේනවා අනිත්‍යයේ ආශ්‍රව ස්වභාව පේනවා තමන්ගේ ආශ්‍රව ස්වභාව පේනවා. ඒක තමයි ආසවක්ඛ්‍යා ඥානෙ කියන්නේ. ඒක පේන්න ගන්නවා. ඒ ඥානෙ සකස් වෙනවා. ඒ වගේම තමයි පුබ්බේ නිවාස ඥානෙ පේන ගන්න. මේ සිත් ඇතගෙන නැති සිත් පරම්පරාව පේන ගන්නවා. මේ තුනම එකට යන ඒකයි කියන්නේ පුබ්බේ නිවාස ඥානයත් චතුප්පාත ඥානයත් ආසවක්ඛ්‍ය ඥානයත් තුලින් පටිනිස්සග්ගානුපස්සනාව සිද්ධ වෙන්නේ. ඒක පැහැදිලි. පටිනිස්සග්ගානුපස්සී කියන්නේ කවුරුත් කරන එකකුත් නෙමෙයි. මේ එකක්වත් කවුරුත් කරනව නෙමෙයි. මේ සිද්ධියක් සිද්ධ වෙනවා. ඥානය සකස් වෙනවා. ඒ තුල මේ ඥානෙ තියෙනවා. ඒ රහත් භාවයේ පටිච්චසමුප්පාදනාවෙන් සිද්ධ වුණු ආයග්ගේ ස්වභාවය අපිට හොඳටම තේරෙනවා. අපිට ඥානෙ සකස් වෙලා තියෙන නිසාම අපි දන්නවා. අපි එමෙ කිව්වට අපිට සමා වෙන්න ඕනේ. අපි පළ ගැන කියනව නෙමෙයිනේ. අපි කියන්නේ මේ මග අපි විශාල විදිහට කටයුතු කරනවා. මේ විශාල විදිහට කටයුතු කරන අය නිසා අපිට මේක තේරෙනවා, දැනෙනවා. ඥානය අපිට සකස් වෙලා තියෙනවා. නැත්නම් අපි මෙහෙම කියන්නේ නැහැ. අපි දන්නවා මේ ආශ්‍රව තියනවාද නැද්ද කියලා. අපිට දැනෙනවා. කරන්න දෙයක් නැහැ අපි ඇත්ත කියනවා. ඉතින් ඔබ රහත් වී නැති බව පේනවා. රහත් වුණු ආයද නැද්ද කියන කෙසේ වෙතත් මේ පටිච්චසමුප්පාදනුපස්සේ විහරණයටපත් වුණු අයගේ ස්වභාවයට ලක් වුණු අය අපි දකිනවා. ඒකත් එක්කම අපි කියනවා. ඔවුන් වෙනස් ස්වභාවයක හැසිරෙනවා. ප්‍රසිද්ධ නැති වුණත් ඒ කාරණාව ඇත්තක්. අපි ඉන්හාට ඒක වැඩි කියන්නේ නැහැ. පුජ්‍යල භාවයෙන් කතා කරන්නේ නැහැ. කෙනාගේ නම් භාවිතා කරන්නේ. නමුත් ඔබට මේ දේ ගලප ගන්න පුළුවන්. ඊටාම සියුම් කාරණයක්, ඊටාම ගැඹුරු කාරණයක් මෙන්න මේ කියන පටිච්චසමුප්පාදනුපස්සේ කියන කාරණය. ඉතින් දීප සූත්‍රයේ තියෙනවා ඊගාවට දීප සූත්‍රයේත් ඒ වගේ වැදගත් කාරණා කීපයක් ඉස්මතු කරනවා. එතන තියෙන වැදගත්ම කාරණා තමයි මහණෙනි මෙහිලා මහන තෙමේ නොපිලිකුලෙහි පිලිකුල හැඟීම් ඇතුව විසෙන්නේම් නම් මනවයි කැමැති වන්නේ නම්
මේ ආනාපාන සති සමාධියම මනවින් මෙනෙහි කටයුතු මෙනෙහි මහණෙනි එයින් මෙහිලා මහානතේ මේ පිළිකුලේ නොපිළිකුලේ නිපුල් පිළිකුලේ නොපිළිකුල් හැඟීම් ඇතිව වෙසෙන්නේ නම් මනවයි කැමැති වන්නේ නම් මේ ආනාපාන සති සමාධියම මනවින් මෙනෙහි කළ යුතු මහණෙනි එයින් මෙහිලා මහානතේ මේ නොපිළිකුලෙහිදු පිළිකිලෙහිදු පිළිකුල් හැඟීම් ඇතිව වෙසෙන්නේ නම් මනවයි කැමැති වන්නේ නම් මේ මහණෙනි එහෙයින් මෙහිලා මහානතේ මේ දෙපැත්තට මේ කාරණාව කියනවා බුදුන් වහන්සේ කැමැති වන්නේ නම් මේ මහණේ එහෙයින් මෙහිලා කොට මැදිහත්ව සිහි ඇතිව මනා දැනුම ඇතුව වෙසෙන්නේ නම් මනවයි කැමැති වන්නේ නම් කියන මේ කියන්නේ අපපටි කුලේ අපපටි කුල සංඥා සංඤී විහෙරති මෙන්න මේ කාරණය හොඳින් ඔබට පේනවා මේ අද සමාජය තුළ අරහත් භාවය ප්‍රකාශ කරපු අයගෙත් මෙන්න මේ ප්‍රශ්නේ තමයි තියෙන්නේ මේක දීප සූත්‍රය තුලයි තියෙන්නේ දීප සූත්‍රය තුලත් මේ ආනාපාන සති සංයුත්තේම මේ ඊගාව දිගුවක් විදිහට තමයි අපි මේ එක දිගට පෙන්නගෙන යන්නේ අපි මේ සූත්‍ර කීපයකින්ම අපි මේ විශේෂ කාරණා ඉස්මතු කරන්නේ මේ සූත්‍ර හැම එකකම විශේෂ කාරණා තියෙනවා අරිට්ඨ සූත්‍රයේ පෙන්නනවා අරිට්ඨ සූත්‍රයේදී පෙන්නනවා මේ අර කම්පණය වෙන්නේ නැතුව සෙලවෙන්නේ නැතුව එහෙම හිටියයි කියලා ඒක නිවර නමුණක් කොට පවතින්නේ නැහැ කියලා කප්පින සූත්‍රයේ ඒ කප්පින මහා කප්පින තෙරණුවන්ගේ කතාව අර අරිට්ඨ තෙරණුවන්ගේ කතාව එතනින් ගන්නවා අජ්ජත් බහිදා කියලා මෙහෙම බැලුවට ප්‍රතිසංගාව මේ විදිහට එතනින් ගන්නවා ඒ වගේම කප්පින සූත්‍රයේදී ගන්නවා මේ එතන තමයි කප්පින සූත්‍රය තමයි කම්පණය හෝ සැලීමක් සිද්ධ නොවුනත් එහෙම දෙයක සතිය තුලක් තියෙනවා නමුත් නිවන නමුණක් කොට යන ගමනේදීත් වස්සක පරණමුණු කෙනෙකුගෙත් ඒ කම්පන චංචල නැතුව ඉන්න ස්වභාවය එතන පෙන්නනවා ඒ වගේම අරිට සූත්‍රය අර නිවන නමුණක් කොට පවතින තැන පෙන්නනවා ඒ වගේම දීප සූත්‍රය පෙන්නනවා පිළිකුලෙහි නොපිළිකුල් ලෙස ඉන්න එකත් නොපිළිකුලෙහි පිළිකුල් ලෙස ඉන්න එකත් ඒ දෙකටම නැතුව ඒ මධ්‍යස්ථ ස්වභාවයකට දරාගෙන සිටීමක් මේ වඩන කෙනෙක්ගේ තියෙනවා කියන එක. මැදිහත්ව සිහිය ඇතිව කියන වචනේ පාවිච්චි කරනවා පිළිකුලෙහිද නොපිළිකුලෙහිද පිළිකුලෙහිද යන ඒ දෙක දුරු කොට මැදිහත්ව සිහිය ඇතිව මනා දැනුම් ඇතිව වෙසෙන්නේ නම් ඒ මනවැයි කැමැති වන්නේ නම් මනවැයි මේ ආස්වාස ප්‍රසාර මේ කාරණාව මෙතනදී ඉස්මතු කරනවා. සූත්‍රයේ පාලි වචනෙන් කියනවා නම් ඒ විදිහට තියෙන්නේ බික්කුපි අකෙන්කය අකෝප්‍ය කියන එක මේ ගන්නෙ පටික්කුලේච අප්පටික්කුලේ සංඤී විහරಂತಿ අයමේව පේ තස්මා තීහ බික්කවේ බික්කූපි ආකාංකේ පටික්කුලංච තදුහයක් අබින්ජේත්වා උපේක්ඛෝ විහාරය සතෝ සම්පජානෝති අයමේවති මේ කාරණා තමයි මැදිහත්ව දකින්න එක මනා දැනුම් ඇතිව මැදිහත්ව සිහිය ඇතිව වෙසෙන්නේ එක ප්‍රීතියේදී නොහැලීමෙන් මැදිහත්ව සිහිය ඇතිව මනා දැනුම් ඇතිව කයින් සුවත් විඳින්නෙම් නම් ආර්යෝ යමක් ගැන උපේක්ෂා ඇත්තෝය. මෙන්න මේක ඊටාම වැදගත්. මේ ආර්යයන්ගේ ස්වභාවය තමයි මේ සූත්‍රය තුල පෙන්නන්නේ. මේ දීප සූත්‍රයේ ඊටාම වැදගත් බව අපිට පේනවා මේ අනුව බලනකොට. මේක අපි දීර්ඝ වශයෙන් පැහැදිලි කරා නම් හොඳයි කියලාත් අපිට හිතෙනවා. තවත් කාරණා එක තියෙනවා මේ ප්‍රීතියේද නොයල්මෙන් මැදිහත් සිහිය ඇතිව මනා දැනුම් ඇතුව කයින් සුවත් විඳින්නෙම් නම් ආර්යෝ යමක් ගැන උපේක්ෂා ඇත්තෝය. මේක
මේ සූත්‍රය තවත් දිගින් දිගට යනවා. රූප සංඥාවත් සර්ව ප්‍රකාරයෙන් ඉක්මීමෙන් ප්‍රතිසංගයන් අස්තගමෙන් නානා සංඥාවෙන් නොමනෙහි කිරීමෙන් ආකාශයේ අනන්තයයි ආකාසාඥාතන පැමිණ වෙසෙන්නේ නම් ඒ විදිහට මේකේ කියන තව කාරණා බොහෝ කාරණාක් තියෙනවා අපිට පේනවා. අපි ඒ නිසාම හිතනවා පිටු ගණනාවක් තියෙන නිසාම මේ දීප සූත්‍රයේ ඊගාව දිනේදී පැහැදිලි කරන්න ඕනේ කියලා නැවත දිනයකදී. ඉතින් මේ කාරණා ඔස්සේ අපි ඔබට පෙන්නන්න ගියේ මේ පටිනිස්සග්ගානුපස්සී කියන කාරණාව පෙන්නන්න ගියා. ඇත්තට අපි කිම්බිලි සූත්‍රය ගැන කතා කරන්න ගියාට කිම්බිලි සූත්‍රයට අපිට එන්න බැරි වුණා. නමුත් අපි ඒක තමයි අපි අන්තය කරගෙන හිටියේ. මේ ඔස්සේ තව තියෙනවා අසුබ සූත්‍රය කියලා එකක්. විසල්පුර සමීපයේ යහනේ මේ අසුබ සූත්‍රය කියලා පෙන්වන සූත්‍රයක් අතරතුර තියෙනවා. එහෙමනම් අද බොහෝ කාලයක් අපි ගත කරා. හැබැයි අපිට වැදගත් වුණු කාරණා ඉෂ්ට වුණා. මේ අපිට වැදගත් උනේ පටිනිස්සග්ගානුපස්සනාවට එන හැටි පෙන්වන්න. ශුන්‍යතාවය තුළ එහෙම නැත්නම් අර අපි අර කතා කරපු විමෝචන චිත්තං මේ හුස්ම නොදැනෙන තැනට ඇවිල්ලා අනිච්චානුපස්සී අස්සසිස්සාම සික්කති විරාගානුපස්සී අස්සසිස්සාම සික්කති පස්සසිස්සාම නිරෝධානුපස්සී අස්සසිස්සාම සික්කති පස්සසිස්සාම සික්කති පටිනිස්සග්ගානුපස්සී අස්සසිස්සාම සික්කති පස්සසිස්සාම සික්කති කියන තැන. මේ ශුන්‍යතාවය තුළයි මේ ටික තියෙන්නේ. නිබ්බිදාන්ති විරාගාන්ති නිරෝධාන්ති නිරෝධාන්ති පටිනිස්සග්ගානුපස්සී. මේ කොහොම කිව්වත් තියෙන්නේ නිවන් මඟ ශුන්‍යතාවය තුළ සිද්ධ වෙන ආකාරයයි. මේ ගැන මන අවබෝධයක් නැතිකම තියෙනවා මේ හරහත්ත්වය ප්‍රකාශ කරන අයගේ. ඒ වගේම මේ සූත්‍ර ගැන උනන්දුවක් දක්වලා නැති බවක් පේනවා. ඔවුන් උනන්දු වුණා නම් ඔවුන්ට තේරෙනවා ඔවුන්ගේ හැසිරීම ස්වභාවයම මේක පෙන්눔 කරන වැරදි බව. කප්පිල සූත්‍රය හොඳින් පැහැදිලි කරනවා. මේ අපි දීඝ සූත්‍රය කිව්වා ඒකෙත් හොඳින් පැහැදිලි වෙනවා. මේ යන සූත්‍ර කීපයකදීම මේ පෙන්වන්නේ ශුන්‍යතාවය තුලයි. මේ පටිනිස්සග්ගානුපස්සනාවට එන්න කලින්